දඹුල්ල විශේෂාර්ථික මධ්‍යස්ථානයේ සභාපති ශාන්ති ඒකනායක මහතා සඳහන් කළේ අද සිට අලුයම පහේ සිට පසුවරු පහ දක්වා එය විවෘතව තිබෙන බවයි. අද සාහෙට මාතලේ දිස්ත්‍රික්කයේ ගොවීන්ගෙන් පමණක් එළවලු මිලදී ගැනීමට තීරණය කර ඇති අතර සසු දිස්ත්‍රික්කවල ගොවීන්ගෙන් එළවලු මිලදී ගැනීම සම්බන්ධයෙන් පසුව දැනුම් දෙන බව ඔහු ප්‍රකාශ කළා. කොවිඩ් ව්‍යාප්තිය සැලකිල්ලට ගනිමින් පසුගිය 26 වෙනිදා සිට දඹුල්ල විශේෂාර්ථික මධ්‍යස්ථානයේ වසා දැමුණා. දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානය ගිය 26 වෙනිදා තාවකාලික වසා දැම්මා කොවිඩ් පුවදුරත් සමග. ඒ සමග තීන්දුව තීරණයක් ගත්තා උදේ 5 සිට හවස 5 දක්වා දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානයේ විවෘතව තබන්න. පසුව අපි දැනුම් දෙනවා කොයි කොයි දිස්ත්‍රික් වලින් එළවලු පැගෙන එන්නද කියලා. සතියක් විතර යනකොට මුළු ලංකාවේම එළවලු ගේන වැඩ පිළිවෙලක් සකස් කරනවා. පදපදයක් නැති වෙන විදිහට මිනිස්සුන්ගේ පරතරේ තියාගෙන සියලු කටයුතු කරන්න දැඩි නීති රීති පනවා තියෙන නිසා තීන්දුව තීරණ ගන්න සිදු වුණේ. News first. එක් අරමුණක් වෙනුවෙන් YouTube ග්‍රාහකීන් මිලියනයක් සමග නොනවති ඉදිරියට